හිතේ කොනක් තියෙනවා. ඒක හරියට ගබඩාවක් වගේ දහස් ගාණක් දේවල් තියෙනවා. අපිට ආව බිස්නස් අදහසක් හිතේ කොනක තියාගෙන ඉන්න පුළුවන්. ඒ කියන්නේ ඒක ඔළුවෙන් අයින් කරලා කියන එක නෙවෙයි. මේ හිතේ කොනක තියාගෙන ඉන්නවා කියන එක වැදගත් දෙයක්. අපි කියන්නේ නෑ හිතේ කොනක තියෙන දේ හිතට ගන්න කියලා. මොකද ඔයා එක හිතේ කොනක තියාගෙන ඉන්න හේතුව අපි දන්නේ නෑනේ. කොහොම වුණත් හිතේ කොනක හෝ ව්‍යාපාරික අදහසක් නිතරම තියාගෙන ඉන්න එක වටිනවා. මොකද අපි දන්නේ නෑ ඉස්සරහදී අපේ ආදායම් වෙනස් වෙන විදිය ගැන. වැදගත් දේ තමයි මේ හිතේ කොනක තියෙන දේ අමතක කරන්න එපා කියන එක. ඉස්සර ගම්වල දුම්මැසිය තමයි ගොඩක් බීජ වර්ග තිබ්බේ. ඉතින් අවුරුදු ගාණක් මේවැයි පැලවීමේ හැකියාව තියෙනවා. ඒ දුම්මැස්ස නිසා මේවා විනාශ නොවන නිසා. වැස්සක් ආවම තමයි බීජ එළියට ගන්නෙ. මෙන්න මේ දුම්මැස්සේ බීජ ගබඩාව වගේ හිතේ කොනක තියෙන ව්‍යාපාරික අදහස දිගටම තියාගෙන යන්න. වැස්ස ආවම බිම සකස් කරාම එළියට ගන්න පුළුවන්නේ.